Hi Dubai friends, ඔන්න අද try කරන්න යනවා කුනාෆා බන් දෙකක්. ඉතින් මේක මම ෆ්ලේවර්ස් දෙකකින් ගත්තා. මේක චොක්ලට් කුනාෆා එක, මේක බිස්කොෆ් කුනාෆා එක. Try කරලා බලමු මේ දෙකේ රස කොහොමද කියලා. ඉතින් මේක වුණේ දිරහම් 2.775. මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන් තමයි ගත්තේ. මේ මම ගත්තේ අල් මදීනා සුපර් මාකට් එකෙන්. අනිත් ඒවලත් ඇති කියලා මං හිතනවා. ඉතින් මුලින්ම මේක try කරලා බලමු කොහොමද රස කියලා. මුලින්ම try කරන්නේ චොක්ලට් කුනාෆා එක. අපි බලමු මේකේ රස කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙහෙම කාලා බලමු. මේක මට කියන්න වචන නැහැ. ඒක ඒ ඔයා චොකලට් ලවර් කෙනෙක් නම් අනිවාර්යෙන් try කරලා බලන්න. ඒක මාර රසයි ළමයි. ඒක හරිම රසයි. එච්චරට ඒක ක්‍රිස්පි ගතියට හැපෙනවා. මේක චොකලට් කුනාෆා එක. මේ බන් එක ඩිරහම් 2.775 උනේ. try කරලා බලන්න. පුදුම රසයි. අපි අනිත් එක try කරලා බලමු කොහොමද කියලා. මේක තියෙන්නේ මෙන්න මේ විදිහට. මේක බිස්කොෆ් එක එක. මේකෙත් අපි රස බලමු කොහොමද කියලා. ඉතින් මේක බිස්කොෆ් කුනාෆා එක. ඒකත් රහයි, ඒකත් හොඳ ක්‍රිස්පි ගතියට හැපෙනවා. ඒ වුණාට මට මේ දෙකෙන්ම ගොඩක්ම රස මෙන්න මේක චොකලට් එක. ඉතින් ඒක මේ විදිහට තමයි තියෙන්නේ. ඒ වුණාට මේක තමයි ළමයි රසම. ඉතින් ඔයාලා චොකලට් කන්න කැමති කෙනෙක් නම් මේක try කරලා බලන්න බිස්කොෆ් එක. ඒකත් රහයි. ඉතින් මේ බන් දෙකම මාරම රහයි. මේක ඔයාලට මං හිතනවා ඕන සුපර් මාකට් එකේ ගන්න තියෙයි කියලා. මම ගත්තේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන්. මම ගත්තේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන්. try කරලා බලන්න රහයි රහයි මාර රහයි. වැඩිපුරම රස මේ චොකලට් කුනාෆා බන් එක. මේක try කරලා බලන්න මේකත් රහයි. මේ වගේ රස දේවල් දැක්කොත් මං හිතුවා ඔයාලට වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් මේක රහයි try කරලා බලන්න ළමයි මේක මාර රහයි. Then I see this village girl,.